Toyota, Honda, Nissan අමතක කරන්න කාලය හරි. මේ මිලට මේ තරම් ලක්ෂරි ෆීචර්ස් දෙන SUV එකක් තියෙනවා කියලා දැනගෙන හිටියද? මේ තමයි BAIC X55. මේකේ බිගස්ට් හයිලයිට් එක තමයි ෆියුචරිස්ටික් ඩිසයින් එක. LED light bar, hidden door handle සහ ස්පෝටි බොඩි ලයින්ස් නිසා රෝඩ් එකේ හැමෝගෙම ඇටෙන්ෂන් එක මේකට. එන්ජින් එක ගත්තොත් 1.5 ලීටර් ටර්බෝ පෙට්‍රෝල් එන්ජින් එකක් තමයි තියෙන්නේ. 7 speed dual clutch transmission එකත් එක්ක හෝස් පවර් 185ක් විතර ලබා දෙන නිසා ඇක්සලරේෂන් එකත් සුපර් ස්මූත්. ඉන්සයිඩ් එකට ගියාම dual digital displays, panoramic sunroof, wireless charging, ambient lighting සහ ප්‍රීමියම් ලෙදර් ඉන්ටීරියර් එකක් ලැබෙනවා. සේෆ්ටි පැත්තෙන් ADAS, 360 degree camera, multiple airbags, adaptive cruise control සහ lane assist වගේ ස්මාර්ට් ෆීචර්ස් ගොඩක් ලැබෙනවා. ඉතින් ප්‍රීමියම් SUV එකක්, පවර්ෆුල් පර්ෆෝමන්ස් එකක් සහ ටෙක්නොලොජි වලින් පිරුණු වෙහිකල් එකක් හොයන කෙනෙක්ට නම් BAIC X55 එක අනිවාර්යයෙන්ම වටිනවා. දැනට ශ්‍රී ලංකාවේ මාකට් ප්‍රයිස් එක රුපියල් මිලියන 17ක් 19ක් අතර පරාසයකින් මිලදී ගන්න පුළුවන්.